ආයුබෝවන් ඔයාලා හැමෝටම Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ගෝල්ඩ් කලර් එකෙන් කොහොමද රෙජි ෆෝම් බෝලයක් කලර් කරගන්නේ. ඒ වගේම ගෝල්ඩ් කලර් එකෙන් කොහොමද ෆොන්ඩන්ට් බෝල කලර් කරගන්නේ. ඒත් එක්කම රෙජි ෆෝම් බෝලයක් කොහොමද ෆොන්ඩන්ට් එකෙන් කවර් කරගන්නේ. ඉතින් ඔයාලා දකින්න ඇති මම මේ කේක් එක හදපු වීඩියෝ එක. ඉතින් ඒකේ මම මේ විදියට ගෝල්ඩ් කලර් එකෙන් ඩෙකරේට් කරලා තියෙන්නේ ෆොන්ඩන්ට් බෝල සහ රෙජි ෆෝම් බෝල. ඉතින් ගොඩාක් දෙනා මගෙන් මේ ගැන ඇහුවා කොහොමද මේ විදියට ෆොන්ඩන්ට් බෝල සහ රෙජි ෆෝම් බෝල ගෝල්ඩ් කලර් එකෙන් ලස්සනට කලර් කරගත්තේ කියලා. වෙළඳ පොලේ අපිට මිලදී ගන්න තියෙනවා ගෝල්ඩ් කලර් ප්ලාස්ටික් බෝල. ඉතින් ඒවා නම් ටිකක් මිලෙන් අධිකයි. ඉතින් රෙජි ෆෝම් බෝලයක් සහ ෆොන්ඩන්ට් වලින් ඔයාලට පුළුවන් ඉතාමත් ලේසියෙන් ගෙදරදීම මේ දේ කරගන්න කඩෙන් ගත්තා වගේම. ඉතින් මම අද ඔයාලට කියලා දෙනවා මම කොහොමද මේ විදියට ගෝල්ඩ් කලර් එකට රෙජි ෆෝම් බෝල කලර් කරගත්තේ සහ ෆොන්ඩන්ට් බෝල කලර් කරගත්තේ කියලා. එහෙනම් අපි ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මුලින්ම මට අවශ්‍ය වෙනවා මේ වගේ රෙජි ෆෝම් බෝල. ඉතින් ඔයාලට ඕනම කේක් බඩු කඩේකින් බුක් ෂොප්ස් වලින් උනත් මේ වගේ රෙජි ෆෝම් බෝල ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ රෙජි ෆෝම් බෝල නැත්නම් ඔයාලට මේ වගේ තියෙනවා ක්‍රිස්මස් බෝල. ඉතින් මේ වගේ ක්‍රිස්මස් එකට අපි එල්ලන බෝලයක් උනත් ඔයාලට ගන්න පුළුවන්. මේකේ මේ උඩ තියෙන කෑල්ල මේ විදියට ගලවලා දැම්මම ඔයාලට රෙජි ෆෝම් බෝලයක් විදියට මේක භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඒකත් රෙජි ෆෝම් බෝලයක් තමයි. ඊට පස්සේ මට ඕන වෙනවා ෆොන්ඩන්ට්. ඉතින් මේ තියෙන්නේ මම කහ පාටින් කලර් කරගත්ත ෆොන්ඩන්ට් කෑල්ලක්. ඉතින් ඔයාලට ඕනම කහ පාටකින් මේක කලර් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ගෝල්ඩන් යෙලෝ කියලා තියෙනවා, ලෙමන් යෙලෝ කියලා තියෙනවා, නිකන් යෙලෝ කියලා තියෙනවා. ඉතින් මේ වගේ ඕනම යෙලෝ එකකින් ඔයාලට මේ ෆොන්ඩන්ට් එක කලර් කරගන්න පුළුවන්. ඉතින් මේ විදියට මම කොහොමද ෆොන්ඩන්ට් එක හදාගත්තේ කියලා වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඒකේ ලින්ක් එක මම පහත ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ඔයාලට ඒකත් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා එඩිබල් ගෝල්ඩ් ඩස්ට් එක. ඉතින් ඔයාලට ඕනම එඩිබල් ගෝල්ඩ් ඩස්ට් එකක් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඒකේ කිසිම ගැටලුවක් නැහැ. වෙළඳපොලේ ඔයාලට මිලදී ගන්න පුළුවන් ඕනම එඩිබල් ඩස්ට් එකක් භාවිතා කරන්න. ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා මේ වගේ බ්‍රෂ් එකක්. ඉතින් මේ සඳහා අවශ්‍ය වෙන්නේ මේ වගේ මහත කෙඳි තියෙන බ්‍රෂ් එකක්. හීනි බ්‍රෂ් භාවිතා කරන්න එපා. ඊට පස්සේ ගෝල්ඩ් ඩස්ට් එක කවලම් කරන්න මට ඕන වෙනවා ලෙමන් එසන්ස්. ඉතින් මේ සඳහා ඔයාලට ලෙමන් එසන්ස් විතරක් නෙමෙයි ඕනම ක්ලියර් එසන්ස් එකක් භාවිතා කරන්න පුළුවන්. ඒ කියන්නේ පයිනැපල් එසන්ස්, එතකොට ඔයාලට පුළුවන් ක්ලියර් වැනිලා, වොඩ්කා, මේ වගේ ක්ලියර් එසන්ස් එකක් රෝස් වෝටර් උනත් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ රෙජි ෆෝම් බෝලේ ප්‍රමාණය අනුව මම ෆොන්ඩන්ට් කෑල්ලක් මේ විදියට අරගන්නවා. ඉතින් දැන් මේක මම හොඳින් තුනී කරගන්න තමයි හදන්නේ. ඉතින් මේ වගේ ෆොන්ඩන්ට් එකක් තුනී කරන්න කලින් ඔයාලා මුලින්ම මේ විදියට කෝන් ෆ්ලවර් ටිකක් මේසය උඩට දාගන්න ඕනේ. එහෙම නැත්නම් ෆොන්ඩන්ට් එක මේසය ඇලෙනවා. ඉතින් දැන් මම මේ විදියට මේ ෆොන්ඩන්ට් කෑල්ල ටිකක් හොඳට තුනී කරගන්නවා. ඉතින් ගොඩාක් මහතට තුනී කරන්න එපා. මේක ගොඩාක් හීනීර තමයි තුනී කරගන්න ඕනේ. ඉතින් මේ විදියට මම ෆොන්ඩන්ට් කෑල්ල හොඳින් තුනී කරගන්නවා. ඊට පස්සේ මම රෙජි ෆෝම් බෝලේ මේ විදියට අරගෙන මේකේ ෂෝට්නින් ටිකක් මේ විදියට ගා ගන්නවා. ඉතින් ෂෝට්නින් නැත්නම් ඔයාලට පුළුවන් බටර් ටිකක් එහෙම නැත්නම් වතුර ටිකක් මේ විදියට ගා ගන්න. සම්පූර්ණ බෝලේම කවර් වෙනකන් ඔයාලා මේ විදියට ගා ගන්න ඕනේ. ඊට පස්සේ මම ෆොන්ඩන්ට් කෑල්ල මේ විදියට බෝලේ උඩින් දා ගන්නවා. ඉතින් ෆොන්ඩන්ට් කෑල්ලේ මැදට වෙන්න තමයි මේක දා ගන්න ඕනේ. ඊට පස්සේ මගේ අල්ල භාවිතා කරලා මම මේ විදියට ෆොන්ඩන්ට් එක හොඳින් බෝලයට අලව ගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මම භාවිතා කරන්නේ මගේ අල්ලේ යට කොටස. ඉතින් මේ විදියට ටික ටික පල්ලෙහාට යනකම්ම ඔයාලා මේ ෆොන්ඩන්ට් එක බෝලයට අලව ගන්න. ඊට පස්සේ වැඩිපුර කොටස් මේ විදියට අයින් කරලා දාන්න. දැන් මේක යටටම යනකම් හොඳින් මේ විදියට අලව ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මේ එක්ස්ට්‍රා කොටස යටින් මේ විදියට එකට එකතු කරලා ඒ ටික අයින් කරලා දාන්න. ඉතින් මේ විදියට හොඳින් ෆොන්ඩන්ට් එක බෝලයට ඇලවෙන විදියට අලව ගන්න ඕනේ. ඊට පස්සේ මේ එක්ස්ට්‍රා කොටස් අපි හොඳින් කතුරකින් මේ විදියට කපලා අයින් කරගන්නවා. ඉතින් මේක තමයි යට කොටසට එන්නේ. ඉතින් ෆොන්ඩන්ට් කෑලි ගුලි ගුලි හිටින විදියට තියන්න එපා. පුළුවන් තරම් කතුරකින් මේ විදියට කපලා ඉවත් කරලා දාන්න.
ඊට පස්සේ ඔයාලට පුළුවන් ඇඟිලි භාවිතා කරලා ෆොන්ටන් කෑල්ල හොඳින් මේ විදිහට නීට් කරගන්න. දැන් ඔයාලට පුළුවන් අල්ල භාවිතා කරලා ෆොන්ටන් බෝලය මේ විදිහට හොඳින් නීට් කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති ෆොන්ටන් එක හොඳින්ම බෝලයට ඇලවෙනවා. පොඩ්ඩක්වත් නීට් නැති ගතියක් පේන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම රෙජි ෆෝම් බෝලයට ෆොන්ටන් එක අලවගන්නේ. ඊට පස්සේ අපි බලමු කොහොමද මේක ගෝල් කලර් එකකින් කලර් කරගන්නේ කියලා. මුලින්ම මේ වගේ ප්ලේට් එකකට මම ගෝල් ඩස්ට් එක ටිකක් දාගන්නවා. ඉතින් ඔයාලා භාවිතා කරන බෝලේ ප්‍රමාණය අනුව ගෝල් ඩස්ට් එක ගන්න. ඉතින් මම අද ටිකක් වැඩියෙන් ගන්නවා. සාමාන්‍යයෙන් ටිකක් ලොකු බෝලයක් තමයි මට කලර් කරන්න තියෙන්නේ. ඉතින් මේ වගේ පැතිලි බ්‍රෂ් එකක් භාවිතා කරන්න මම මේ බ්‍රෂ් එකෙන් මේ විදිහට ගෝල් ඩස්ට් එකෙන් ටිකක් ප්ලේට් එකට දාගන්නවා. ඊට පස්සේ මම අද භාවිතා කරන්නේ ලෙමන් එසෙන්ස්. කලින් කිව්වා වගේ ඔයාලට ඕනම ක්ලියර් එසෙන්ස් එකක් භාවිතා කරන්න පුළුවන්. දැන් මම මේ එසෙන්ස් එකෙන් බින්දු කීපයක් තමයි මේකට දාන්නේ. ඉතින් ලික්විඩ් එක වැඩි කරගන්න එපා. එතකොට ගෝල් ඩස්ට් එකේ ක්වොලිටි එක බහිනවා. ඒ කියන්නේ thickness එක බහිනවා. ඒක නිසා බින්දු කීපයක් දාගෙන මේ විදිහට ගෝල් ඩස්ට් එක මික්ස් කරගන්න. ඊට පස්සේ තමයි අපි මේක බෝලෙට ඇප්ලයි කරන්න ඕනේ. ඊළඟට මට අවශ්‍ය වෙනවා මේ වගේ ටූත් පික් එකක්. දැන් මම බෝලයේ යට කොටසට මේ විදිහට ටූත් පික් එක ගහ ගන්නවා. ඊට පස්සේ තමයි කලර් කරන්න පටන් ගන්නෙ. දැන් අපිට මේ බෝලය අල්ලගන්න ගොඩාක් පහසු වෙනවා. දැන් මම පැතලි බ්‍රෂ් එක භාවිතා කරලා සම්පූර්ණ බෝලයටම මේ කලර් එක ඇප්ලයි කරගන්නවා. ඉතින් ඔයාලට දැන් තේරෙනවා ඇති ඇයි මං කිව්වේ කියලා පැතලි බ්‍රෂ් එකක් භාවිතා කරන්න කියලා. ඔයාලා කෙඳි හීනි බ්‍රෂ් එකක් භාවිතා කළොත් මේකේ බ්‍රෂ් එකේ පාර ගොඩක් වෙලාවට හිටිනවා. ඉතින් මේ වගේ කෙඳි පැතලි බ්‍රෂ් එකක් භාවිතා කරොත් ඔයාලට ඉතාමත් ලේසියෙන් නීට් එකට මේ කලර් එක ඇප්ලයි කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට සම්පූර්ණ බෝලේම මම ගෝල් ඩස්ට් එක ඇප්ලයි කරගන්නවා. ඉතින් දැන් මම මේක වේලෙන්න තියාගන්න ඕනේ. ඉතින් විනාඩි 15ක් විතර මම මේක වේලෙන්න තියෙනවා. ඊට පස්සේ ආයි මං සෙකන්ඩ් කෝට් එක ගා ගන්නවා. ඉතින් මේ වගේ රෙජි ෆෝම් ඩමි එකක් අරගෙන මේක මම මේකේ ගහලා තියෙනවා. විනාඩි 15කට විතර පස්සේ සෙකන්ඩ් කෝට් එක නැවතත් ඇප්ලයි කරගන්නවා. විනාඩි 15කට පස්සේ සෙකන්ඩ් කෝට් එක මම නැවතත් ඇප්ලයි කරගන්න හදන්නේ. ඉතින් නැවතත් කලින් කරපු විදිහටම මම ගෝල් ඩස්ට් එකෙන් ටිකක් අරගන්නවා. ඊට පස්සේ ලෙමන් එසෙන්ස් එකෙන් ටිකක් මේ විදිහට දාලා නැවතත් මම මේ මිශ්‍රණය හදා ගන්නවා. ඉතින් මතක තියාගන්න ලික්විඩ් එක ගොඩක් වැඩි කරගන්න එපා. බින්දු කීපයක් විතරක් දාන්න. ටිකක් තික් එකට අපි මේක හදා ගන්න ඕනේ. ඉතින් මේ විදිහට මම මේක හොඳින් කවලම් කරගෙන නැවතත් බෝලයේ සෙකන්ඩ් කෝට් එක ගා ගන්නවා. විශේෂයෙන් මතක තියාගන්න ඔයාලා ගෝල් කලර් එකෙන් යම්කිසි දෙයක් කලර් කරනවා නම් අනිවාර්යයෙන්ම කහ පාට ෆොන්ටන්ට් එකෙන් ඒක කවර් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට අපි කියමු නම්බර් එකක් ෆොන්ටන්ට් එකෙන් හදාගන්න ඕනේ කියලා ගෝල් කලර්. එතකොට ඔයාලා කරන්න ඕනේ කහ පාට ෆොන්ටන්ට් එකෙන් ඒ නම්බර් එක කපා ගන්න එක. ඊට පස්සේ තමයි ගෝල් කලර් එකෙන් කලර් කරන්න ඕනේ. ඉතින් ඔයාලා සුදු පාටින් කවර් කරපු එකක් ගෝල් කලර් එකෙන් කලර් කරොත් මේ විදියට කවදාවත් ගෝල් කලර් එක ඔයාලට ඇචීව් කරගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේකට තියෙන ට්‍රික් එක තමයි ඔයාලා කහ පාට ෆොන්ටන්ට් එකෙන් තමයි අනිවාර්යයෙන්ම ඒක කවර් කරන්න ඕනේ. ඉතින් මේ විදිහට සෙකන්ඩ් කෝට් එක මම සම්පූර්ණ බෝලෙම ගාගත්තා. දැන් මම මේක විනාඩි 45ක් පැයක් විතර හොඳින් වේලෙන්න අරිනවා. ඊට පස්සේ තමයි මට අවශ්‍ය ඩෙකරේෂන්ස් වලට භාවිතා කරන්නේ. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් ෆොන්ඩන්ට් බෝල කොහොමද ගෝල් කලර් එකකින් කලර් කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට මම එක එක සයිස් එකට ෆොන්ඩන්ට් එකකින් බෝල ටිකක් හදාගත්තා. කහ පාටින් තමයි ඔයාලා මේකත් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට මම පොඩි ෆොන්ඩන්ට් කෑල්ලක් අරගෙන අල්ල මැදින් තියලා මේ වගේ හොඳට රවුමට තුනී කරනවා. ඉතින් ඔයාලට පේනවා ඇති කොච්චර ලස්සනට රවුමට බෝලය හැදිලා එනවද කියලා. ඉතින් මේ වගේ මම බෝල කීපයක් හදා ගන්නවා. මේ විදිහට බෝල ටික හදාගත්තට පස්සේ මම මේ ටික පැය භාගයක් විතර හොඳින් වේලෙන්න තියෙනවා. ඉතින් බෝල ටික හොඳින් හයි වුණාට පස්සේ තමයි අපි ගෝල් කලර් එක මේකට ඇප්ලයි කරන්නේ. ඉතින් ඔන්න පැය භාගයකට පස්සේ මම හදාගත්ත බෝල ටික හොඳින් හයි වෙලා තියෙන්නේ. දැන් මම මේකට ගෝල් ඩස්ට් එකෙන් ටිකක් මේ විදිහට දාගන්නවා. ඉතින් ඔයාලට මේ වගේ පොඩි ප්ලාස්ටික් කප් එකක් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. දැන් මම මේක හොඳින් මේ විදිහට හොල්ලනවා. ඉතින් මම ඔයාලට ඒකයි කිව්වේ බෝල ටික හොඳින් හයි
ඩ්‍රයි වෙලා තියෙන්න ඕනේ මේ දෙක කරනකොට. ඉතින් මේ වගේ වාජනය හොඳින් එහාට මෙහාට කරනකොට ගෝල් ඩස්ට් එක ඉබේටම මේ බෝලවල තැවරෙනවා. ඉතින් ඔන්න මේ විදිහට තමයි මම ෆොන්ඩන්ට් බෝලවලට ගෝල් ඩස්ට් එක ඇප්ලයි කරන්නේ. ඉතින් ලොකු බෝලවලට අපි ගෝල් කලර් එක දිය කරලා ඇප්ලයි කළාට මේ වගේ චූටි බෝලවලට එහෙම කරන්න අමාරුයි. ඉතින් මේ වගේ චූටි බෝලවලට ඔයාලට මේ ක්‍රමය භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති ෆොන්ඩන්ට් බෝලේ කොච්චර ලස්සනට කලර් වෙලා තියෙනවද? ඒ වගේම කොච්චර ලස්සනට ෆොන්ඩන්ට් බෝලය රවුමට හැදිලා තියෙනවද කියලා. අපි කඩෙන් ගත්ත බෝලයක් වගේමයි. ඉතින් ওই විදිහට තමයි මම ෆොන්ඩන්ට් බෝල සහ රෙජි ෆෝම් බෝල ගෙදරදී ගොඩාක් ලස්සනට ගෝල් කලර් එකකින් කලර් කරගන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලත් නොදන්න ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා විශ්වාස කරනවා. ඉතින් නොදන්න කෙනෙක්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම Cakenshapes YouTube channel එක subscribe කරලා නැත්නම් මතක ඇතිව subscribe කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් Cakenshapes TikTok channel එකත් like කරන්න. එහෙනම් ඉතින් අදට මේ වීඩියෝ එකෙන් සමගන්නවා. ඔයාලට සුබ දවසක්.